ඔයා පට්ට මෝඩයි. ඔයා පට්ට මෝඩයි. ඒක අතහැරලා දාන්න. ඒක අතහැරලා දාන්න. මම පොඩි බොරුවක් කිව්වේ. මම පොඩි බොරුවක් කිව්වේ. ඔයාට මාව අඳුන ගන්න පුළුවන්ද? ඔයාට මාව අඳුන ගන්න පුළුවන්ද? ඔන ඔය විදිහේ අපි එදිනදා නිතර කතා කරන ඉතාමත් සරල අදහස් කීපයක් තමයි ඔයා මේ වීඩියෝ එකෙන් ඉගෙන ගන්න යන්නේ. ඉතින් වීඩියෝ එක ස්කිප් කරන්නේ නැතුව මුල ඉඳලා අග වෙනකන් හොඳට අවබෝධයෙන් නරඹන්න. එතකොට ඔයාට මේ ගැන පැහැදිලි අවබෝධයක් සහ මේ උදාහරණ ටික ඔයාට හොඳින් මතක තියාගන්න පුළුවන් වෙයි. ඒත් එක්කම ඔයා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්මම පහළ තියෙන subscribe button එක press කරලා මේ channel එක subscribe කරන්න. තව ඔයාගේ යාළුවෙකුටත් ඉංග්‍රීසි ඉගෙන ගන්න මේ වීඩියෝ එක share කරන්න අමතක කරන්නත් එපා. right. එහෙනම් අපි බලමු කොහොමද මම කලින් කිව්ව අදහස් ටික ඉංග්‍රීසි වලින් කතා කරන්න කියලා. කෙනෙක් ඉන්නවා යම්කිසි මෝඩ වැඩක් කරා. ඕකේ එහෙම නැත්නම් එයා මෝඩ වැඩ කරනවා. සමහරවිට අපි කියනවානේ මේ ඔයා පට්ට මෝඩයි, ඔයා මාර මෝඩයි. You are plain stupid. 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 ඔයා මාර මෝඩයි. ඔයාට කෙනෙක් එක්ක ප්‍රායෝගිකව face to face ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්ද? ඒ විදිහට කතා කරන්න ඔයා පුහුණු වෙලා තියනවද? නැත්නම් ඔයා ඉංග්‍රීසි කතා කරන්න යද්දි තාමත් ඔයාට බයද, වෙවුලනවද, දාඩිය දානවද? ඒ වගේ ප්‍රශ්න වලට තාමත් ඔයා මුහුණ දෙනවද? එහෙමනම් ඔයාට පුළුවන් මගේ අලුතෙන්ම පටන් ගන්න මාස 2 ඔන්ලයින් ඉංග්‍රීසි පාඨමාලාවට සම්බන්ධ වෙන්න. මේ පාඨමාලාව පටන් ගන්නේ ජනවාරි මාසයේ 3 වෙනිදා. මේක සතියේ දවස් 3ක් තියෙනවා. සඳුදා, බදාදා, සිකුරාදා යන දවස් 3ෙම රෑ 9:30 ඉඳලා 11:30 වෙනකම් පැවැත්වෙනවා. ඉතින් මේ පාඨමාලාවේදී මාත් එක්ක වගේම සහභාගී වෙන අනිත් අයත් එක්කත් ප්‍රායෝගිකව ඉංග්‍රීසි භාෂාව කතා කරන්න පුළුවන්. මගේ දේශනයක් අහන්න නෙමෙයි තියෙන්නේ. ගුරුවරයෙක්ගේ දේශනයක් ඇහුවා කියලා ඔයාට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙන්නේ නැහැ. ඒ නිසා ඔයාගේ කටහුරු වෙන්න, බය නැති වෙන්න, චකිතය නැති වෙන්න ඔයාට පුළුවන් හොඳ කතා කිරීමේ පුහුණුවක් ලබා ගන්න. ඉතින් මේ සඳහා අවුරුදු 10 ඉඳලා 80 90 විතර නිකන් ඕනම වයස් පරතරයක කෙනෙකුට, ඕනම ශාස්ත්‍රයක රැකියාවක නියත වෙන කෙනෙකුට, ඕනම රටක සේවයේ නිරත වෙන කෙනෙකුට සම්බන්ධ වෙන්න පුළුවන්. මොකද භාෂාවක් කතා කරන්න වයස බලපාන්නේ නැහැ. ඕකේ? ඊටාම පොඩි දරුවෝ, ඒ කියන්නේ අවුරුදු 10 12 දරුවෝ වගේම අවුරුදු 60 70 80 වැඩි හිටියොත් මේ පාඨමාලාවට සම්බන්ධ වෙලා ඉංග්‍රීසි ප්‍රායෝගිකව කතා කරන්න පුහුණු වෙනවා. නැතුව පොත් පුරවන්න නෙමෙයි. ඔයා ඉංග්‍රීසි පොත් කොච්චර පුරවලද? කොච්චර පොත්වල ඉංග්‍රීසි ලියලාද? හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ ඔයාට ඇත්තටම කෙනෙක් එක්ක face to face ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්ද කියන එක. ඉතින් මේක ඔයාට හොඳ විසඳුමක් වෙයි. ඉතින් මේ සඳහා ඔයාගේ යම්කිසි උනන්දුවක් තියෙනවා නම් මගේ WhatsApp නම්බර් එකට ඔයාගේ නම සඳහන් කරලා මෙසේජ් එකක් එවන්න. ජනවාරි 3 වෙනිදා පටන් ගන්න ඔන්ලයින් ඉංග්‍රීසි පාඨමාලාවට සම්බන්ධ වෙන්න අවශ්‍යයි කියලා. ඊට පස්සේ ඒ සම්බන්ධ සියලුම විස්තර මම ඔයාලට ලබා දෙනවා. ඉතින් මම හිතනවා ඔයත් ප්‍රායෝගිකව ඉංග්‍රීසි කතා කරන්න පුහුණු වෙන්න කැමති ඇති කියලා. මොකද මේ වෙනකුනුත් ඔයාට ඉංග්‍රීසි බැරි නම් මේක තමයි ඔයාට තියෙන හොඳම විසඳුම. දැන් අපි සමහරලාට මේ අපි මෝඩ වැඩක් කරපුවාම අපිමත් කියා ගන්නවා අපිටම මම මාර මෝඩයි. මම පට්ට මෝඩයි. පැහැදිලිද? එහෙමත් කියා ගන්න අවස්ථා තියෙනවනේ. එතකොට ඔයාට කියන්න පුළුවන් I am plain stupid. I am. අතන කිව්වේ you are. You are plain stupid. මෙතන කියන්නේ I am plain stupid. I am plain stupid. එයා මාර මෝඩයි. එයා කියන කෙනා එතකොට පිරිමි කෙනෙක් නම් අපිට කියන්න පුළුවන් he is plain stupid. He is plain stupid. ඇය කාන්තාවක් ගැන නම් she is plain stupid. She is plain stupid. She is plain stupid. එයාලා පට්ට මෝඩයි. එයාලා they are plain stupid. අපි මාර මෝඩයි කියලාත් කියනවනේ නේද? අපි යාට ඡන්දෙ දුන්නා අපි මාර මෝඩයි. We voted him.
අපි මාර මෝඩයි. එහෙමත් සමහරු දැන් කියනවා. We are plain stupid. We are plain stupid. We are plain stupid. Right. එහෙනම් මේ කොටස් ටික ගැන හොඳ අයිඩියා එකක්, හොඳ අදහසක් වාට එන්න. ඕකේ. ඊට පස්සේ මම වාට කිව්වා මේ ඔක අතහැරලා දාන්න. ඒක අතහැරලා දාන්න. ඒ කියන්නේ මේ අර අතේ තියෙන දෙයක් අතාරින්න කියලා නෙමෙයි. අපි හිතමුකෝ ඔයාගේ හිතවතෙක් නැත්නම් යාළුවෙක්, සහෝදරයෙක් කවුරු හරි කෙනෙක් තව කෙනෙක් එක රණ්ඩු වෙන්න හදනවා. පොඩි ආගියුමන්ට් එකක් යනවා. පොඩි වචන හුවමාරුවක් යනවා. ඔයා කියනවා එතකොට ඔක අතහැරලා දාන්නනේ. ඔක අතහැරලා දාන්න. ඒක අතහැරලා දාන්න. Leave it out. Leave නෙමෙයි leave. Leave it out. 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 ඒක අතහැරලා දාන්න. Leave it out. Leave it out. Leave it out. Okay? Right. ඊට පස්සේ මම කිව්වා මම පොඩි බොරුවක් කිව්වේ. සමහරලාට අපි කියනනේ අනේ මම පොඩි බොරුවක් කිව්වේ. මම පොඩි බොරුවක් කිව්වේ. I told a white lie. I told a white lie. I told a white lie. White කියන්නේ එතන සුදු පාට කියන අදහස ගන්න එපා. මම සුදු පාට බොරුවක් කිව්වා අදහසක් නෙමෙයි යන්නේ. මම පොඩි බොරුවක් කිව්වා. I told a white lie. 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 මම පොඩි බොරුවක් කිව්වේ. ඔයාලට මාව අඳුර ගන්න පුළුවන්ද? ඔයාලට මාව අඳුර ගන්න පුළුවන්ද? Can you make me out? Can you make me out? Make I නෙමෙයි. Can you පුළුවන්ද ඔයාට make me out? Can you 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 make me out? ඔයාට මාව අඳුර ගන්න පුළුවන්ද? වෙන මොනවද? වෙන මොනවද? අපි කොහොමද එහෙම ආන්නේ? වෙන මොනවද? සමහරව ඔයා කඩේට ගිහිල්ලා යම් කිසි දෙයක් ගත්තාම මුදලාලිත් අපි දැන් සිංහල පරිසරයක නම් අපි අහනවානේ සිංහලෙන් වෙන මොනවාද කියලා මුදලාලි. What else? What else? What else? What else? What else? වෙන මොනවාද? අපි ඔක තව ටිකක් දික් කරලා නැත්නම් තව පොඩි අදහසක් ඕකට එකතු කරලා අපිට අහන්න පුළුවන්. අපිට මේ විදිහට අහන්න පුළුවන්. වෙන මොනකටද ඔයා කැමති? වෙන මොනවටද ඔයා කැමති? What else do you like? What else do you like? What else do you like? වෙන මොනකටද ඔයා කැමති? What else do you like? What else do you like? Okay, මෙතනදී what else කියන එක විතරක් අහන්නත් පුළුවන් වෙන මොනවද කියලා. ඒකට තව කොටසක් එකතු කරලා අපිට අහන්නත් පුළුවන් what else do you like? What else do you like? වෙන මොනකටද ඔයා කැමති? වෙන මොනවද ඔයාට ඕනි? වෙන මොනවද ඔයාට ඕනි? අපි අහනවා නේද දරුවන්ගෙන් එහෙම පුතේ වෙන මොනවද ඔයාට ඕනි? Son, what else do you want? Son, what else? Son කියන්නේ පුතේ what else do you want? What else? වෙන මොනවාද do you want? ඔයාට අවශ්‍ය. What else do you want? What else do you want? What else do you want? Okay, ඊට පස්සේ මම ඊට කලින් කිව්වේ what else do you like? What else do you want? වෙන මොනවාද ඔයා ඉගෙන ගන්නේ? ඉස්කෝලේ යන දරුවෙක්ගෙන් අහන්න පුළුවන් නේ වෙන මොනවාද පුතේ ඔයා ඉගෙන ගන්නේ? What else do you learn? What else do you learn? What else do you learn? වෙන මොනවාද ඔයා කන්නේ? වෙන මොනවාද ඔයා කන්නේ? What else do you eat? නැත්නම් have. What else do you have? What else do you have? Right? එහෙනම් මම මෙතනදී සෑහෙන අදහස් ප්‍රමාණයක් ඔයාලට කියලා දුන්නා. මුලින්ම මම කිව්වා ඔයා පට්ට මෝඩයි.
You are plain stupid. You are plain stupid. එයාලා පට්ට මෝඩයි. They are plain stupid. ඇය පට්ට මෝඩයි. She is plain stupid. සමහරට තමන්ටමත් කියා ගන්න අවස්ථා තියෙනවානේ මම මාර මෝඩයි. මොනාරි මෝඩ වැඩක් කරපුවාම මම මාර මෝඩයි. I am plain stupid කියලාත් කියන අවස්ථා තියෙනවා. එහෙමත් ගන්න පුළුවන්. ඒක අපි බස් වාරේ කටවාරේ එහෙම යද්දි කියනවනේ මේ වගේ අවස්ථා. right? okay. ඉතින් මේ ඒ වගේ අදහස් ඔයාට නිතර කතා කරන්න එයි සමහර වෙලාවට. අවස්ථාවක් එයි කතා කරන්න. right? ඊට පස්සේ මම කියලා දුන්නා මේ ඒක අතහැරලා දාන්න. ඒක අතහැරලා දාන්න. leave it out. Leave it out. Leave it out. Leave it out. ඒක අතහැරලා දාන්න. okay? Leave it out. Leave it out. I told a white lie. I told a white lie. පම්පොඩි බොරුවක් කිව්වේ. I told a white lie. I told a white lie. right? ඊට පස්සේ I told a white lie කියන idea එකෙන් පස්සේ මම ඔයාලට කියලා දුන්නා. ඔයාට මාව අඳුන ගන්න පුළුවන්ද? Can you make me out? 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 What else? වෙන මොනවාද? වෙන මොනවාටද ඔයා කැමති? What else do you like? වෙන මොනවාද ඔයාට ඕනි? What else do you want? right. ඒ විදිහට අපි අදහස් සෑහෙන ප්‍රමාණයක් මේ වීඩියෝ එකකින් ඉගෙන ගත්තා. ඉතින් මම හිතන්නේ ඔයාලට පැහැදිලි ඇති. right. අපි තවත් මේ වගේම ප්‍රයෝජනවත් වීඩියෝ එකකින් හම්බෙමු. right. so goodbye and take care.